හරි ඉතින් අද තිබුණේ 1970 love story movie premiere එක. ඒ වුණාට රිලීස් වෙන්නේ පෙබරවාරි 9. ඉතින් 9 ඉඳන් ඔයාලට 1970 ඔයාලා ගත්තේ love story එක. ඉතින් වැලන්ටයින් එක ළඟ එනවා. ඉතින් ඔයාලට ඉතින් love story එක බලන්න පුළුවන්. ඉතින් ඒකත් සිංහල. ඒකෙන් හොඳ සුපිරි ස්ටෝරි එකක් තියෙන, ලස්සන ඉන්ටරෙස්ටිං ස්ටෝරි එකක් තියෙන ෆිල්ම් එකක් ඔයාලා බලන්න පුළුවන්. කාස්ට් එක ගැන කිව්වොත් මේ හේමල් අයියා, ආශාන් අයියා, දිනෙත් අයියා, ගම්යා අක්කා, සදනි අක්කා, බිමල් සර්, මහේන්ද්‍ර සර්, කී දෙනෙක්ගෙන ලොකු කාස්ට් එකක්, බිග් කාස්ට් එක, සෑහෙන ලොකු කාස්ට් එකක්. ඉතින් අරුණ ජයවර්ධන සර්ගේ ඩිරෙක්ෂන් යටතේ, අධ්‍යක්ෂණය යටතේ නිර්මාණය වෙච්ච මේ ෆිල්ම් එක. ඉතින් බලන්න ඔයාලට පුළුවන්. ඉතින් නමයින් දිදන් ස්ටෝරි ගැන මම දැන්ම කතා කරන්නේ නැහැ. ඒක ගැන අපි ගැන ගොඩාක් කතා කරන්න දේවල් තියෙනවා. එක අපි රියක්ෂන් එකේදීම කතා කරමු. මොකද ඒක ටිකක් දිග්ග වැඩි වෙයි සමහර විට. මොකද මට දැන්ට මගේ ඔළුව යන විදියට ඉතින් අපි ආයි කොහොමද ෆස්ට් ෂෝ ෆස්ට් දේ කොහොමද බලනවනේ සාමාන්‍ය කොහේ හරි. ඉතින් එතකොට රියක්ෂන් එක දෙන්න කොහොමද කියලා. ඉතින් අද ප්‍රීමියර් එක නම් සෑහෙන ලස්සනට සිද්ධ වුණා. ඉතින් මේ ළඟදී තිබ්බ දැන් ප්‍රීමියර්ස් දෙකම, ඒ කියන්නේ මේ 1970 එක සීන් එක අතරේ ප්‍රීමියර්ස් දෙක මාර ලස්සනට සිද්ධ වුණා. ඒ කියන්නේ ඒකේ ඊට පස්සේ ස්පෙෂල් ස්ක්‍රීනින් එක සෑහෙන ලස්සනට සිද්ධ වුණා සීන් එක අතරේ. ඉතින් හරිම හොඳයි. ඒ වගේ ලස්සනට ඒ වගේම හොඳට වියදම් කරලා ඒ වගේ ලස්සනට එම තිබුණාම හරි සතුටුයි. දැක්කම ආසයි හිතෙනවා. ඉතින් 1970 love story එකේ ප්‍රීමියර් එක මාර ලස්සනට තිබුණා. ගොඩක් අය ගොඩක් එන්ජොයි කරා සෑහෙන විදියට. ඉතින් ඒක 360 එකේ මමත් මේ පාරක් ගියා මේකෙත්. හරි එන්ජොයි කරා. මම නම් කට්ටිය සෑහෙන විදියට එන්ජොයි කරා. ඉතින් ලස්සනයි. දැක්කම මාර හොඳයි. හොඳ කන්සෙප්ට් එකකට යාර මං අර වීඩියෝ එක මුලින්ම ඒ කියන්නේ මං සාමාන්‍යයෙන් දාන පොඩි කට් වලට පස්සේ මම ඒ කියන්නේ ගොඩක් කලින් මේ ප්‍රීමියර් එකේදී පොඩ්ඩක් මුල හරි මැද්ද වෙද්දී තිබ්බ කොටස මම මුලින්ම දාලා තිබ්බා. ඒ කියන්නේ යාළුවගේ එන්ට්‍රි එක. ඒක මට හිතුණා ඒක ඔයාලට මුලින්ම පෙන්න එක හොඳයි කියලා. මොකද ඒක ලස්සනට සිද්ධ වුණා. ලස්සන කන්සෙප්ට් එකක් ඒක. ඉතින් ඒකමයි මුලින්ම දැම්මේ. ඒක කිසිම කට්ටයක් හරියට මම කරලා නැහැ. පොඩ අර බොඳ වෙච්ච දේ විතර මම අඩු කරලා තියෙන්නේ. නැත්තම් විනාඩි 3ක් එක දිගට ඒ කොටස තියෙනවා. ඉතින් හරිම enjoyable. ඉතින් fun. ඉතින් ඔව් කොහොමද ඉතින් බලමු නේද ඉතින් ස්ටෝරි එක 1970 love story කොහොම වෙයිද කියලා. මේක මම දන්න තරම අවුරුදු 5ක් හෝ 6ක් වෙනවා චිත්‍රපටි නිර්මාණය කරලා. ඉතින් බලමු නේ. ඒ වගේ ඔයාලා ප්‍රේක්ෂකයෝ අපි ඔයාලා කොයි වගේද අපි බාරගන්නේ කියලා නේද. ඉතින් බලමු රෙස්පොන්ස් එක රිලීස් වුණා පෙබරවාරි 9 වෙනිදා. ඇති වැඩි කතා කරන්න නැහැ. ඉතින් අපි විතරින් බ්ලොග් එක නතර කරමු. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි වෙනවා. අපිට ලයික් කරන්න කර ෂෙයා කරන්න ඒකම සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. ඉතින් අපි ඊළඟ බ්ලොග් එක හැමෝම එතකදී බයි. 1970 love story.